Subscribe to my channel and also press this bell icon so you can get latest video notifications. හොඳයි. අද අපි සාකච්ඡා කරන්න යන පාඩම තමයි prepositions. එහෙමත් නැත්නම් නිපාත පද. නිපාත පදවල ගොඩක් කට්ටිය වරද්දා ගන්න prepositions දෙකක් තමයි beside and besides කියන prepositions දෙක. අපි අද විශේෂ අවධානයක් යොමු කරලා මෙන්න මේ beside සහ besides කියන prepositions දෙකෙහි තියෙන තේරුම මොකක්ද කියලා අපි අවබෝධ කරගමු උදාහරණ සහිතව. Beside means next to or very close. ඒ කියන්නේ සමීපයේ ආසන්නව ළඟින් වගේ අර්ථයක් තියෙනවා beside කියන preposition එකේ. ඒ වගේම තමයි besides කියන preposition එකේ mean එක තමයි in addition to. ඒ කියන්නේ වෙනුවට හිලව්වට යන අර්ථයක් තියෙනවා besides කියන preposition එකේ. අපි beside කියන prepositions එකට උදාහරණ කීපයක් අපි අරගෙන බලමු. ඔයාලට තවදුරටත් ඒකේ පැහැදිලි කරගැනීමේ හැකියාවක් තියෙනවා. He went and sat beside her. ඔහු ගිහිල්ලා වාඩි වුණා beside her. ඇය සමීපයේ. They like to sit beside my mom. එයාලා කැමති. They like to sit. වාඩි වෙන්නට beside my mom. මගේ අම්මා ගාව අම්මා කිට්ටුව වාඩි වෙන්න කැමති එයාලා. There was a dog beside the gate. බල්ලෙක් ගේට්ටුව ළඟ හිටියා. බල්ලා කොහෙද හිටියේ? Beside the gate. ගේට්ටුව අසල තමයි හිටියේ. I always felt something beside you. I always felt something. මට හැම වෙලෙම දැනෙනවා යම් දෙයක් දැනෙනවා beside you. ඔයා ගාව ඔයා සමීපයේ ඉන්නකොට. That book is very interesting beside the teacher. That book is very interesting. ඒ පොත ගොඩක් interesting beside the teacher. ගුරුතුමිය ආසන්නේ ගුරුතුමිය ගාව තියෙන පොත ගොඩක් interesting පොතක් කියලා තමයි කියන්නේ. එතකොට ඔයාලට පැහැදිලි ඇති beside කියන preposition එකට අදාළව කොහොමද අදාළ preposition එක භාවිතා වෙන්නේ කියන එක සම්බන්ධයෙන් ඔයාලට වැටහෙනවා ඇතයි මම විශ්වාස කරනවා. ඒ වගේම තමයි besides කියන එක. besides කියලා කියන්නේ in addition to. in addition to කියලා කියන්නේ ඊට අමතරව හිලව්වක් වශයෙන් හිලව්වට යන ආදී අර්ථයක් තියෙනවා කියලා මම ඔයාලට කලිනුත් පැහැදිලි කරා. අපි යමු උදාහරණ කීපයකට. We can use coconut oil besides vegetable oil. අපිට පුළුවන් පොල් තෙල් භාවිතා කරන්න පුළුවන් besides vegetable oil. එළවලු තෙල් වලට අමතරව අපිට coconut oil පාවිච්චි කරන්නත් පුළුවන් භාවිතා කරන්නත් පුළුවන්. You must consider what she says besides what you mean. You must consider what she says. ඔයා සලකා බැලිය යුතුමයි what she says. ඇය මොනවද කියන්නේ කියන එක ගැන ඔයා සලකා බැලිය යුතුමයි besides what you mean. ඔයා අදහස් කරපු නැත්නම් ඔයා හිතපු දේට අමතරව ඔයා ඇය කියන එකටත් ගැනත් සලකා බැලිය යුතුමයි. Besides her, everyone liked the idea. ඇයට අමතරව හැම කෙනෙක්ම කැමති වුණා අදහසට. Besides her, ඇයට අමතරව everyone liked the idea. හැම කෙනෙක්ම idea එකට කැමති වුණා. මම හිතනවා ඔයාලට besides සහ besides කියන preposition දෙකේ භාවිතයේ ඇති වෙනස්කම් සම්බන්ධයෙන් හොඳින් වැටහෙන්න ඇතයි මම විශ්වාස කරනවා.